වන්නි මට කාෆ් එක ටිකක් ලොකු කරගන්න ඕන. මොනවද කරන්න හොඳ? කාෆ් එක නම් නෑ වගේ නේද? මෙහෙම කරමු. මුලින්ම කාෆ් එක පොඩ්ඩක් වෝම් අප් කරමු. වෝම් අප් කරලා අපි පටන් ගමු. වෝම් අප් කරන්න අපි පොඩ්ඩක් ස්ට්‍රෙච් කරමු. ස්ට්‍රෙච් කරලා ඊට පස්සේ අපි පටන් ගමු සීටඩ් කාෆ් රේස් එක. සීටඩ් කාෆ් රේස් එක අපිට මැෂින් එකෙන් කරන්නත් පුළුවන්, නැත්නම් ඩම්බෙල්ස් වලින් කරන්නත් පුළුවන්. ඩම්බෙල්ස් වලින් කරනකොට අපි පොඩ්ඩක් කොටයක් අරගෙන කොටේ තියාගෙන පොඩි වැඩක් තියෙනවා. ඊට පස්සේ අපි කරමු ස්ටෑන්ඩින් කාෆ් රේස් එක. ඔයාට මේක කරන්න පුළුවන් ස්මිත් මැෂින් එකේ පුළුවන්, හැක් ස්කොට් එකේ පුළුවන්, ලෙග් ප්‍රෙස් එකේ පුළුවන්, එක එක විදිහට පුළුවන්. අපි මේක ඔයාගේ කරමු හැක් ස්කොට් එකේ. මොකද ඒකේ ටිකක් ඔයාට ලෝඩ් කරන්නත් පුළුවන්, කම්ෆර්ටබල් ටිකත් වැඩි. අන්තිමටම අපි වන් ලෙග් කාෆ් රේස් එක කරමු. ඒ ටික කරාම ඇති. කාෆ් වර්කවුට් එක ඉවර වෙලා පොඩ්ඩක් වෝම් ඩවුන් වෙන්නත් එක්ක පාරේ හරි එහෙම නැත්නම් ට්‍රෙඩ්මිල් එකේ හරි ඇවිදිමු. එහෙම කරලා ගෙදර යන්න.